And now, live at 10. Hi, Bhavan. Gevnu Davasedit, Kuatlava Unasum Karimin, Swishesh Sidhuim Rasak Mapita Vartafuna. May Esia Lavimsa Belen alive at 10. In the Namile Helen and Vimate, he was Samagi Janabala Vega, the Rathapelapalia Kundirat of women, Virutave Palakala. Meatra in the Namili Heladamimat Erehiva, Amati Ude Gaman Pilamahata Erehi, Vishwas Bangyak, Samagi Janabalavege, Visan, and the Katanaik Varad Baraduna. In the Namila Helenang Vimaterhiva, Samagi Janabalavege Nidripat Kreti, Vishas Bangayojanabata, Emma Pakshe, Mantri Varun, Hatalis Tundinuku, Atsantabati Beneva. Ea the Peravaru, the High Hatalis Pahata Pamana, Vipakshe, Pradahan Sang with the Haika, Lakshman Kiria Lamahata, Katanaik Variata Baraduna. Meatra in the Mila Hilanang Vimata Viro de Hepalakramin, Adu Desena, Samagi Janabalavegi Mantri Varun, Viro de Tava Karambakala. Samagi Janabalavegi Mantri Varun, Korte Sita, Parliament to Dakwa Pemini, Samanya Janatava Bahavita Karana, Vahanavala Negi, Pelapaliakin. I didn't bust a then somebody get on one. Sahana then the very under Rata Sangar the Naker and the very මෙතර ඉන්දන මිලි හැල යාම සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේදීද අද උණුසුම් සංවාදයක් ඇති වුණා. 2015 අපි වලටපත් වෙනකොට විශාල ඉන්ධන සහනයක් දුන්නා. මිල අඩු කරා. ඔබතුමාලා අද කොච්චර කිව්වත් මේ මිල සූත්‍රයට ආදේශ කරලා බැලුවොත් පෙට්‍රල් මිල මීටරට අඩුයි. තමුන්නාන්සලා හදපු මිල සූත්‍රය දැන් අපි ගාව තියෙනවා. අපි ඒකට දාලා බැලුවම අද අපි රුපියල් 157ට විකුණන පෙට්‍රල් 92 ලීටරයක් රුපියල් 164 වෙනවා. අද අපි රුපිය 101ලාට විකුණන ඩීසල් ලීටරයක් රුපියල් 122ක් වෙනවා. ජාතියේ වාසනාවට තමයි තමුන්නාන්සලාගේ මිල සූත්‍රය දැන් ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. එතකොට ඔබතුමා දැන් ඉන්ධන මිල වැඩි කරන්න කටයුතු කරා. ඔබතුමාලගේම පාර්ශවයේ සාගර කාර්යාසම් අපේ මන්ත්‍රීතුමා ඉන්නවා ඇති මං හිතන්නේ මං දැක්ක මේ හැරී හිටියා එතුමා විශාල විරෝධතාවයක් ගොනු කරා දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා පොහොට්ටුව එකක් ආණ්ඩුව එකක්ද කියලා මේ තෙල් මිල වැඩි කිරීම සම්බන්ධව කැබිනට් මණ්ඩලය දන්නේ නැත්නම් ජනාධිපතිතුමා අගමැතිතුමාට එහා ගිය උපරි බලවතා කවුද විපක්ෂයේ ඉදිරිපත් කර තිබෙන විශ්වාසභංග යෝජනාව අනුව නම් ආණ්ඩුවේ සිටින සුපිරි බලවතා මම වෙමි COVID-19 virus ආසාදනය වූ රෝගීන් 271 දෙනෙක් අද මෙරටින් හඳුනාගත්තා. එමෙන්ම COVID ආසාදිතව තවත් රෝගීන් 71 දෙනෙක් ඊයේ මිය ගිය බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයාද තහවුරු කළ අතර මෙරට මිය ගිය සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 2704ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර COVID ඩෙල්ටා ප්‍රභේදය ආසාදනය වූ බවට සැක කරන මාදිවෙල ප්‍රගතිපුර ප්‍රදේශයේ පදිංචි රෝගියාගෙන් ලබාගත් සාම්පල තවදුරටත් පරීක්ෂා කරමින් සිටින බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කළා. Delta Prabede Asadanu Rogin, Dematagura Pradesh in Bartha Vimat Samaga, Emma Virus Asadanu Tavat Rogin Soya Parikshana Bakeruna, Companya Vidya Pradesh, Vadabimaka Seve Kalaikugin, Labagat Seka Sahita Sampalak, Parikshane Santa Yumukerune, E. Anuai. Kese with the Timurogi at a Varandiate, Kumana Virus Prabede de Anapilibanda, Taumata Hurukaragan and a hair. Make Delta Vendat Puluang, Venamono Hari Vendat Puluang, Alutmaka Vendat Berikamakne. Delta Prabhidi Asa, the new about a Sakakarina Rogia Padinchiva Pradesh, Sancharanasima Panavimata, Pitakote, Saukivai the Nilhari, other Pia Ragata. Meatra COVID-19 virus asa the new Babatahandunagat, the Hivala Sato Diane, Tornam Singhia, Mevanavita Suata Teheramin City in Baba, Amanti Sibiratna Kamata Pavasanava. Positive Uno Singhia, then Hundatta Patelatino, Evagema, India Wing Anenekarna, the Veheta, Sato Diane Satunda, Labadi Latino, then the Seeker Pomani, Singhia Hundatin, Singa Deno, PCR Parishan Eker Latino, Eke Danata Apu Arta Decama, negative, Tavatuartava Klabagan Sudana.
කොවිඩ් වසංගත ව්‍යාප්තිය හමුවේ පනවා තිබූ සංචරණ සීමා ඉවත් කිරීමත් සමග අදත් මහ ජනතාව සිය රාජකාරී සපුරා ගැනීම සඳහා වැඩි අවධානයක් යොමු කර තිබුණා. ඉවත් කෙරුණු සංචරණ සීමා යළි හෙට රාත්‍රී 10 සිට 25 වෙනිදා අලුයම 4 දක්වා ක්‍රියාත්මක වෙනවා. कोविड वसंगत व्याप्ति हेतु दिवेनपुर क्रियात्मक संचरण सीमा यालुम हतरटी वत्रुना किसवितत्पलात्र पनवायति संचरण सीमा थवदुरटा क्रियात्मक वनव म्यादपेरारुवे कोलंबैतुलु तदासन्न प्रदेश करा जनताव पेमिनिया कार्याय जनतावट वश प्रवाहन पहसुकम सपुरा गनिम संदहा अदत बस्पत योदवाति बुआतर दुम्रिय गमन वारद विसितुना क्रियात्मक केरुना කෙසේතත් අතම් අවස්ථාවලදී ජනතාව චෝදනා කළේ සංචරණ සීමා ලිහිල් කෙරුණද සිය අවශ්‍යතා සපුරා ගැනීමට ප්‍රමාණවත් තරම් බස් රථ යොදවා නොතිබූ බවයි. ගව නැගින්න බා හින්දාට ඉතරයි ගන්න. ඔයාලා බහින්නකෝ. බහින්න උසාවි දාන ඔය මම. මොකද කෙනෙක් ගුල් නේද? ඈ වෙන වැඩ යන බස් දාන්න බෑ මන්ත. මෙහෙම ගෙනිච්චාම හරිද? බයින අනිගඩි බයින. කෝච්චිය බලන්නද මන්? කෝච්චිය දැන් ආවේ කෝච්චිය පිරිලේටිය සෙනග. මෙයද පසරුවේ කොළඹට පැමිණි ජනතාව යලිසිය නිවෙස් බලා පිටත් වීමට එක්රොක් වී සිටි ආකාරය. මේ අතර අදුදැසන 6 සිට බලපැවැත්වෙන පරිදි දිස්ත්‍රික්ක 2ක ග්‍රාම නිලධාරී වසම් කිහිපයක් හුදකලා කිරීමට කටයුතු කර තිබෙනවා. පාරිභෝගිකයින් මාළු මිලදී ගැනීමට මැලිකමක් දැක්වීම හේතුවෙන් මේ දිනවල දීවර ප්‍රජාව මෙන්ම යාස්ප්‍රිත පාර්ශ්ව රසක් දැඩි ලෙස පීඩාවට ලක්ව සිටිනවා. ඔවුන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මෙම ගැටලුවට නිර්වෘල් පැහැදිලි කිරීමක් සමග ස්ථිර විසඳුමක් ලබා දෙන ලෙසයි. මෙරට මුහුදු සීමාවේදී ගිනිගෙන විනාශ වූ MV Express Pearl නෞකාවේ සුන්බුන් සහ මියගිය සමුද්‍ර ජීවීන් තවමත් වෙරළ තීර ආශ්‍රිතව ගොඩගසන අයුරු දක්නට ලැබෙනවා. මෙම සිදුවීමත් සමග පාරිභෝගිකයින් මත්ස්‍ය පරිභෝජනයෙන් වැළකී යති අතර ඒ හේතුවෙන් දිවිවර ප්‍රජාව ඇතුළු පාර්ශ්ව රැසක් දැඩි අසීරුතාවකට ලක්ව සිටිනවා. මේ පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ අද උදෑසන තත්ත්වයයි. සෙනක සෑහෙන අලුයි මාළු සෑහෙන තියන කඩේ විකුණ ගන්න බෑ. මාළු බිස්නස් නම් හරි අමාරුයි. බිස්නස් නම් නෑ. කොහමද 20 30 පාඩුව තමයි යන්නේ. දැන් අද මෙල්ල මේ මාළු දැම්ම මාළු ගන්න කවුරුත් නෑ. පිට දීලා තියෙන සීමාවෙන් එපිටට ගිහිල්ලා හරි මාළු අල්ලගෙන ඇවිල්ලා දැම්මට කවුද විකුණන්නේ තියෙන්නේ? කාටද විකුණන්නේ? කවුද ගන්න එන්නේ? මාළු ගන්න බැරි කියලා කවුද කිව්වේ? ඒකම නෙමෙයි මේක කන්න පුළුවන්. අදත් ප්‍රදේශ කිහිපයකම පොහොර නොමැති වීමෙන් වගාවන් පාළුවට ගොස් ඇති බව පවසමින් ගොවීන් විරෝධතාවන් හි නිරත වුණා. වීරකෙටියේ මුරුතවිල ව්‍යාපාරයේ ගොවීන් පොහොර සානාධාරය ලබා ගන්න සිල්ලමින් අද මීගස්සාර ගොවි ජන සේවා මධ්‍යස්ථානයේ ඉදිරිපිටදී විරෝධතාවක නිරත වුණා. පිරිස පාලනය කිරීම සඳහා වීරකෙටියේ පොලිසියටද මැදිහත් වීමට සිදු වුණා. දෙන්න පොහොර තියෙනවා. නිකන් බොරුවට කෑ ගහන්න එපා. මෙතන බොරුවට කෑ ගහලා වැඩක් නැහැ. සානාධාර පොහොර ටික ආවම සානාධාර පොහොර දෙනවා. කවද දෙන්නේ? කවද දෙන්නේ? ඒක දිනේ කියන්න බෑනේ මහත්තයෝ. මේ එහෙම වෙලා නැහැ. අපිට හල්ලියෝට වැඩක් නැහැ නේ. පොරම සානාධාර පොහොර නිකුත් කරා කියලා අපිට බිල් දීලා තියෙනවා. නොමිලේ. නමුත් තාම මේවට මේ පොහොර නිකුත් කරන්නේ නැහැ. මේ අපිට බොරු බිලා දීලා තියෙන්නේ. අපි මේ ජනතාවගේ අයිතින් වෙනුවෙන් අපි යන්න මේ පාරේ වාඩි වෙලා දවස් ගණන් ඉන්නවාද? බලස්කුල මහේස්ත්‍රාත් අධිකරණය ලබාගත් උසාවි නියෝගයකින් අනතුරුව පිරිස විසිර ගියා. මැදිරිගිරියේ මීගස්සව ගම්මානයේ ජනතාව විරෝධතාවක නිරත වුණේ රසායනික පොහොර මෙන්ම තමන්ට කාබනික පොහොරද මේ කන්නේ වගා කටයුතු වෙනින් ලැබී නොමැති බව පවසමින් මේ අතර සහල් ආනයනය කිරීමට රජය ගෙන ඇති තීරණය හා මතුව ඇති පොහොර අර්බුදය සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේදී මෙලෙස අදහස් පළ වුණා. පසුගිය කන්න ගත්තත් ලක්ෂ 6ක අතිරිත්‍යක් තියෙනවා සහල් වල. හැබැයි ඔබතුමා දන්නවා දැනටත් වී තියෙනවා. හැබැයි වී සංගවල අධික ලෙස වැඩි කරලා මුල් හිමියන් විලියන ගණන් මේ අය ලාභ ලබනවා. ඒ නිසා තමයි අපි ආනයනය කරන්න තීන්දු කරේ. මොකද වෙළඳ පොලේ හාල් මිල ඉතාම ඉහළයි. මේ ගේන හාල් ටොන් ලක්ෂේ ඒවා කාබනිකද? මෙහෙවහ හොඳ නැද්ද? එහෙව හොඳයිද? දැන් පේන යක හොඳ නැද්ද? පිට රටින් එන යක හොඳයිද? ඔබතුමාගේ දරුවෙකුට පිළි කාවක් නැති වුණාට ඔබතුමා කැමතිද? ඔබතුමාගේ සහෝදරියක් වදභාවයට පත් වෙනවට කැමතිද කියලා? කැමති නැහැ. ඔබතුමා කැමතිද ඔබතුමාගේ සහෝදරියෙකුට වකුගඩුවක් නැති වෙනවට? ඒ නිසා මම ඔබතුමාට වගකීමකින් කියනවා කාබනික පොහොර නිෂ්පාදනය කරයි කියලා නිෂ්පාදනයේ අඩුවක් වෙන්නේ නැහැ. කාබනික වගාවන් වලින් වස විස නැති ආහාරයක් කන්න අපි කැමති. හැබැයි අර ගේන සහල් ටොන් ලක්ෂය ඒවා කාබනිකද? අපි දැන් මේ ගහන්නේ රසායනික පොහොර. ඊළඟ මහකන්නේ ඉඳලා තමයි මේ තීන්දුව තියෙන්නේ. ඊළඟ මහකන්නේදී අපි මේ හාල් ගෙනාවොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ සමගින් අපි අදට ඔබෙන් සමු ගන්නවා. එක්වන්න මේ ළඟට මාත්‍රා සංගීතමය වැඩසටහන සමගින් ඔබට සුබ රාත්‍රියක්.